Hello everyone, welcome to my YouTube channel English with Udani. මගේ YouTube channel එක English with Udani හා එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. First I will introduce myself. I am Udani, Ishaka Udani. I am an undergraduate BA English University of Sri Jayewardanapura. And for the moment I have done my final year exams and waiting for my results. මම මගේ final year exam එක කරලා මගේ රිසල්ට්ස් බලාපොරොත්තුෙන් ඉන්න අතරේ මගේ දැනුම තව දුරටත් වැඩි දියුණු කරගන්න අතරේ මම හිතුවා මගේ grammar knowledge එක ඔයාලත් එක්ක share කරගන්න. ඒ සඳහා මම grammar lesson series එකක් විදිහට English with Udani YouTube channel එක හරහා ඔයාලත් එක්ක එකතු වෙන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් grammar වල බේසික්ම දෙයක් විදිහට අපි හඳුන්වනවා parts of the speech කියලා. ඒ කියන්නේ sentence එකක utterance එකක තියෙන කොටස් 8ක් තියෙනවා. They are nouns, pronouns, verbs, adverbs, adjectives, prepositions, conjunctions and interjections. එහෙම කොටස් 8ක් තියෙනවා. අපි මේ හැම කොටසක්ම සරලව පැහැදිලිව උදාහරණත් එක්ක ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පළවෙනි පාඩම විදිහට nouns වලින් තමයි අපි මුලින්ම හම්බෙන්නේ. එතකොට noun lesson එකේදී noun සම්බන්ධයෙන් තියෙන සියලුම දේවල් concrete nouns, abstract nouns, common nouns, proper nouns, pronouns වශයෙන් noun එක pluralize කරන්නේ කොහොමද? SES add වෙන්නේ මොන වගේ අවස්ථාවලදීද? වගේ noun සම්බන්ධ සියලුම දේවල් අපි මේ noun lesson එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට ඔයාලගේ grammar knowledge එක මුලින් ඉඳන් පිළිවෙලට වැඩි දියුණු කරගන්න ඕනි කෙනෙක් නම් මම ආරාධනා කරනවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා. So, let's meet from the first lesson. Until then, stay safe. Bye.